හායි මගේ ආදරණීය යාළුවනේ, ඔන්න එහෙනම් අද අරන් ඇවිල්ලා තියෙනවා Angry King මේ මෝඩ රජා තුන්වෙනි එපිසෝඩ් එක. ඔන්න එහෙනම් ගොඩ කාලෙකින් වීඩියෝ එකක් ගේන්න බැරි වුණා. මොකද මට පොඩි වැඩ වගයක් තිබුණා. ඉස්කෝලේ විභාගයි ඒ ටික එක්ක පොඩි වැඩ වගයක් තිබුණා, ගේන්න බැරි වුණා. ඔන්න එහෙනම් බොක්කෙන්ම සෝරි කියලා කියනවා. එහෙනම් ආ ඌ එතන ඉඳලා තියෙනවා. මේකේ තියෙන්නේ මුකා. මෙන්න මේ ලී කෑල්ල අරන් එන්න. ඉඳපන් රජාට බඩ යවන්න තියෙන්නේ ඉතිරි එකෙන්. ආන්සර් නෑ ඉවරයි. රජාට මල පැනලා බං ඉස්සරහට. ආ මං කොටු වුණා. චුට්ටක් ඉඳපන්. සද්ද පොඩ්ඩක් ඩාන් වෙලා අඩු වුණ එක. මොකද මං කිය කිව්වේ රජාට පාට හතින් අරගොල්ලෝ බඩ යවනවා. බඩ කරනවා. අපිට ඒක පෙන්නන්න බඩ කරනවා නේ. බඩ යවනවා. පොඩ්ඩක් වැඩ දුන්නා. සද්ද අඩු වුණා. සියල්ලම නිශ්ශබ්දයි. අපි යන් මිටියක් තියෙනවා ඒක උස්සන් එන්න. මේක උස්සන් එන්න යන්නේ. බඩ දෙයක් නෙමෙයි. ඒ මේක පට්ට වාදයක් තමයි. මිටිය උස්සන් ඇවිල්ලා රජාට මිටිය උස්සන්. සුද බං රජාට කොහෙද බං මිටියෙන් කෙලින්නේ? ඔබ සෙබෙල්ලු ඉද්දි. දැන් පොඩි පැලයක් වගේ එකක් තියෙනවා ඒක උස්සන් එමු ගිහිල්ලා ටක් ගාලා. හදිස්සි හදිස්සි කියන්නේ තඩින් මූන්ට මුලික් වෙනවා. ඌට කිසි ගාණක් නෑ. ඌ පොට්ටයා බං. දැන් තියෙනවා රජාගේ රජ කෝට්ටේ. ඒ ඌ හෙල්ලෙන් බං දොරත් අරින්නේ. මූඩ යකෙක් බං. ඔයාලා මේ වීඩියෝ එක බලන්නේ තාම ලයික් කරන්නේ නැතුවද? ගැම්මෙන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඕන් හරි. දැන් තියෙනවා මිටියයි ගැම්මෙන් වීඩියෝ ලයික් එකක් දාලා කමෙන්ට් පාරකුත් දාලා ඔයාලා කමෙන්ට් වලින් කැමති ගේම් එකක් ඉල්ලන්න නම් ඔයාලට ගෙනත් දෙනවා. සබ්ස්ක්‍රයිබ් කරපු නැති අය සබ්ස්ක්‍රයිබ් කරලා අපිට හෙල්ප් එකක් දෙන්න. කොහෙද බං වැසිකිළි තිබ්බේ? ආ හරි. අර කොහෙද? නෑ අරක නෙමෙයි. ඒ වැසිකිළි ආ මේක නෑ මේක නෙමෙයි. ඒක වෙන්නේ නෑ නෙමෙයි. පිස්සුද බං? ආ ඉතින් රජ බුක් වෙන්න කලින් මේ ටික ඈන ගහලා ලී ටික දාලා ඈන. මේ ලී ගන්න ඇන කොහෙන්ද දන්නේ නෑ. දැන් යා රජ බුක්කගේ කාමරේට. එතෙන්ට යන්න තැන මතක නෑ කොහොමද? ආන් අර හින්දු කොහෙද? මෙතනින් ගොඩ බාන්න තියෙන්නේ රජාගේ පොදු වැසිකිළියට. අද බඩ යවනකොට ආයෙ ලොවෙත් නැති වෙන්න බං. ඕක හැමදාම ඒ කියන්නේ ඕක හැමදාම මිනිස්සුන්ට ටොයිලට් එකට යන්න දෙන්නේ නෑ. ඌ ගිහිල්ලා යනවා. අද ඕකට ටොයිලට් යන්න දෙන්නේ නෑ. ඌ බලපන් මල දාපු හින්දා බඩ යනකොට බොක යනවා කලිසමේ. අර දැන් අපෝ පඩ ඇර ඇර බං පඩ පැඩ පැඩ දුවන්නේ. දැක්කද මගේ වික්‍රමාන්විත වැඩ? කෑ ගහ ගමන් දුවන්නේ. කවුද? Oh, I can endure it no more. ඈ බැයිද ඊයා බං අර කලිසමේ කක්ක කරගත්ත බං ඒක. ජරා කුඩන්නේ බං ඕකට මේ ඔතන උන්ගේ මේකේ සවල් තියෙනවා නේද? හෙන්ඩුවක්වත් අරන් වලක් හාරලා ඕකට දාගන්න කරගන්න බැයිද ඔය බං ඔය වැඩේ? වලක් හාරලා. ඒ ගැන ඔයා පහලින් කමෙන්ට් එකක් දාගෙන. මේ මට පොඩ්ඩක් වීඩියෝ මේ එපිසෝඩ් එක ඒ කියන්නේ මේ අපිට මිෂන් දෙක පොඩ්ඩක් පැටලුණා. මේක මං කරේ ඉස්සෙල්ලම දැන් මේක තියෙනවා. මේකේ තියෙන යන පොඩි වැඩක් බං. ඌ රාජසභාවේ ඉඳගද්දි ඌ බිම් බුදියනවා. මොකද කියලා දන්නවනේ. මගේ වැඩක්. දැන් යන් විදගෙන යන්න ඕන බං කියත කියන්නේ ගැම්මෙන් යන්න ඕන. කියතක් ගේන්න. කියතක් ගේන්න මොකටද බං ගැම්මෙන් යන්නේ?. බලන් හිටපන්කෝ. දැන් මං යන හේතුව. මුන්ගේ ගාවට ගියොත් මුන් ඇහැරෙනවා. හැම තිස්සෙම වරදිනවා බං මට. මුන් කීර තියෙන තැන. අමු ගවයා කියන්නේ නිකන්ද බං ඔය රජා. ඒ තියෙන තමයි. මෙතන රජෙක්ට ඉන්නේ මං විතරයි බං. මේක අරන් යන් ඕක කාමරේට. ඒක තිබ්බ තැන මතකද බං? මෙන්න මෙහෙනේ. මෙතනත් එකෙක් ඇති. සුඳුරු තලේ මට නුඹේ මෙතන පයින්ද වෙයිද දන්නේ නෑ. ඒ යන්නේ නෑ බං එතනින් එහාට. කමක් නෑ. ඔක ගියත් එක ආවේ නැතත් එක. මෙතනත් එකෙක් ඉන්නවා හොඳටම බුදි. ඌම් බලපන් දැන් රජාට වෙන දේ. ඕක හෙන ගොනා පුටු අත ගාලවත් ඇවිල්ලා ඉඳ ගන්න ගොනා වගේ ඉඳගෙන ඉන්නවා. ඔය බලමු ඔය තියෙන මෝඩකම බලපන් අර ඉවරයි. කොල්ලෝ කකුල් දෙකේ පේලි බලපන්. ජරා ගොනු. ඕකට මම එච්චර හොඳයි. තෙබැල්ලු දෙන්න හිනා වෙනවා බං. ඔන්න එහෙනම් අදට අපේ වීඩියෝ ක්ලිප් එක ඉවරයි. ළඟදිම ඔයාලට වීඩියෝ එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් ගැම්මෙන් අපි යනවා. එහෙනම් ඉතින් ගැම්මෙන් අපි යනවා.